Field Marshal Sarath Fonseca. I may better. Baya ine katha karan. Udua baya tiyenne. Katha ode negative na vaadi eno. Kaade baya. Aha vaadi enna man kiyanna. තමුන්නාසේ වාඩි වෙන්න මං කියන්න තියෙන දේ කියන්න. තමුන්නාසේ සිංහෙක් වගේ කතා කරනවා ඒ උනාට තමුන්නාසේගේ වැඩ හිවලෙක්ගේ වගේ ඒකයි ප්‍රශ්නේ. ගරු කතානායකතුමනි මට විශේෂයෙන්ම කතා කරන්න ඕනේ මේ අවස්ථාව වෙනකොටත් මගේ ආසනය මගේ දිස්ත්‍රික්කය කොවිඩ් අනතුරු නිසා අපේ ජනතාවගේ අහිංසක මිනිස්සුන්ගේ ආර්ථිකය කඩාවැටලා තියෙනවා. රටේ ආර්ථිකය වඩා අපට බලපානවා අපේ ජනතාවගේ ආර්ථිකය. මගේ දිස්ත්‍රික්කයේ තියෙන ප්‍රධාන නගර මෙතන ප්‍රධාන රණතුංග ගරු ඇමැතිතුමත් ඉන්නවා මීගමු ආසනේ. ඒව ගැන මම හිතන්නේ එතුමාලා අපට වඩා උනන්දු වෙනවා. නමුත් මගේ දිස්ත්‍රික්කයේ මටත් 110,000 ඡන්ද දුන්න ජනතාවගෙන් එතනත් ඉන්නවා 8,000ක් ඉන්නවා මීගමුවෙත්. ඒකන්ද මම කියන්න ඕනේ ඒ ජනතාවට මේක කෙලින්ම බලපෑ මේ දවස්වල. මාර්තු මාසේ කොරෝනා පටන් ගත්තම දීවරේ විශාල දීවරයෙන් ඉන්න ආසනයක් දීවර ව්‍යාපෘතිය සම්පූර්ණයෙන්ම කඩන් වැටෙනවා. ඒ කඩන් වැටලා තාමත් හරියට ඔලුව උස්ස ගන්න බැරුව ඉන්නවා. ඊළඟ සංචාර ක්ෂේත්‍රයේ ජයලින් උඩට මේ ගමුවේ විශාල වශයෙන් මේ රටේ විශාල වශයෙන් සංචාර ක්ෂේත්‍රයේ සිදුවෙන ප්‍රදේශයක් මේ ගමුව. දැන් පේනවනේ මම මේ වැදගත් දෙයක් කියන්නේ කෑ ගහන්න ඕනේ නැහැ බයේ. එතකොට ඒ ගැන තමුන්නාසලා දන්නවා මේකේ විශේෂ වෙනස් අංග තියෙනවා. ඒකේ නොඑක් හෝටල් සංචාරකීන් සමග යන ගයිඩ්ස්ලා කුඩා කඩ විශාල වශයෙන් තියෙනවා. මේ සියලු දෙනාම අනාථ වෙලායි. මේ සියලු දෙනාම ඉතාම දුෂ්කර ජීවිත ගත කරනවා මේ දවස්වල කන්න බොන්නවත් නැතුව. ඊළඟ ගුවන්තොටුපළ ආශ්‍රිත විශාල රැකියා ප්‍රවාහනයක් කරනවා ගම්පා දිස්ත්‍රික්කයේම කට්ටිය. මේ ගමුව අනිත් පැත්තෙන් කටාන මිනුවන්ගොඩ ජායල මේ සියලුම ප්‍රදේශවලයි මේ කට්ටියත් ඉස ආසර තත්වයක ඉන්නවා. ගුවන්තොටුපළ වහලා තියෙනවා. අපි කොහොමත් යෝජනා කරන්න බෑ අපිට ඒක අරින්න කියලා. ඒක අනිවාර්යයෙන්ම වහලා තියන්න ඕනේ මේ තත්ත්වයේ යටතේ. නමුත් අපි තවුන්නාසලාගෙන් ගෞරවයෙන් ඉල්ලා සිටිනවා මේවට මොනව හරි කරන්න කියලා. මොනවද කරන්න කියන එකත් අපිටත් හිතා ගන්න බෑ. නමුත් රජයක් හැටියට තවුන්නාසලා හිතන්න. ඊළාට මගේ ආසනේ මෙතන ඉන්නවා ඉදිරියෙන් වාඩි වෙලා මගේ ආසනේ 113,000 ඡන්ද ගත්ත ඇමතුමා එතුමාත් දන්නවා. ඊළඟසේ මැටි කර්මාන්ත ඇමතිත් ඉන්නවා. මගේ ආසනේ තියෙන හොඳ මම එතුමා හැල්ලුවල් ලක් කරනවා නෙවෙයි මගේ ආසනේ තියෙන ප්‍රබලම කර්මාන්තයක්. මේ කර්මාන්ත සියල්ලත් කඩා වැටලා තියෙනවා. පිත්තල කර්මාන්තය කඩා වැටලා තියෙනවා. මැටි කර්මාන්ත කඩා වැටලා තියෙනවා. දිස්ත්‍රික්කයේ වේවැල් කර්මාන්තේ අනිත් පැත්තේ මගේ ආසනේ තමයි පෑලියගොඩ මාළු මාකට් එක තියෙන්නේ. පෑලියගොඩ මාළු මාකට් එක විශාල ප්‍රශ්නයක්. රටටම ප්‍රශ්නයක් වුණා. තාමත් ඒවා හරි ආකාරයට ක්‍රියාත්මක වෙන්නේ නැහැ. පෑලියගොඩ තමයි දුප්පත්ම ජනතාව ජීවත් වෙන්නේ මීගමුව සමාවෙන්න ගම්පා දිස්ත්‍රික්කයේ. එදා වේල සොයාගෙන කන ජනතාව කුඩා නිවාසවල අනවසර නිවාසවල අපේ ආසනේ කැලණි ආසනේ 50%ක් ඉන්නේ අනවසර ආසන අනවසර නිවාසවල ඉන්න කට්ටිය. අනවසර නිවාසවල මේගොල්ලෝ ඉත අසර තත්ත්වයට පත් වෙලා තියෙනවා. පහුගිය දවස්වල මම දැක්කා මේගොල්ලෝ පොඩි උද්ඝෝෂණයකුත් කරනවා. මෙතන ඉන්නවා මාකට් එකේ වැඩ කරන අය විතරක් නෙවෙයි දෛනික රැකියාවල නියුතු වෙන කට්ටිය තමයි වැඩියෙන් ඉන්නේ කැලණි ආසනේ. ගම්පා දිස්ත්‍රික්කයේ මධ්‍යම පන්තිය ගොඩක් ඉන්නවා. ඒ වගේම 50%ක් පමණ දෛනික රැකියාවලින් ජීවත් වෙන කට්ටිය ඉන්නවා. මේගොල්ලන්ට සහනයක් කරන්න අපි තමුන්නාසලෙන් ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. සහනාධාරයක් දීමක් ගැන ගරු අගමැතිතුමනි තමුන්නාසලා අනිවාර්යයෙන්ම කල්පනා කරන්න වෙනවා. මේ ජනතාවට මාස 3-4ක් රුපියල් 5000 දුන්නත් ජීවත් වෙන්න බෑ. දරුවන්ට කන්න දෙන්න බෑ. මේ පවුල්වල ඉන්න 7-8 දෙනා සමහර පවුල්වල. ඒක හින්දා මේ ගැන තමුන්නාසලා මොනව හරි කරන්න. ඊළඟට මම යනවා ගරු මහින්දානන්ද අලුත්ගමගේ ඇමතිතුමා තමුන්නාසේ මේකටනේ බය හිටියේ. ඒක මම මෙතෙන්ද කියන්න ඕනේ. තමුන්නාසේ එදා මෙතෙන්ට යන්න ඉස්සෙල්ලා මම ගරු සරත් විරසේකර ඇමතිතුමාත් ඉන්න හින්දා ඇමතිතුමා මතක් කරන්න ඕනේ. මට කමාන්ඩෝ රෙජිමේන්තුවේ සෙබළු ගොඩාක් මේ දවස්වල ටෙලිෆෝන් කෝල් දුන්නා. දීලා ඒගොල්ලෝ අහනවා තමුන්නාසේ එදා කිව්වා මගේ යටතේ ඉමෝෂන් නැති මිනිහෙක් යටතේ කියලා. මම හිතන්නේ මට ඇගිල්ල දික් කරා. මගේ යටතේ කමාන්ඩෝ බටේන් 300ක් ඝාතනය වුණා කිව්වා එක තැනක. තමුන්නාසේ මම මතක් කරලා දෙන්න ඕනේ අපේ හමුදා ඉතිහාසය. තමුන්නාසේ කතා බලන්න. හමුදා ඉතිහාසයේ
කමාන්ඩෝ බටේන් 100ක් නැති වුණා සම්පූර්ණ වල ඒ දෙවෙනි ඊළාම් යුද්ධේ ඊළඟ තුන්වෙනි ඊළාම් යුද්ධේ කමාන්ඩෝ බටේ 150ක් නැති වුණා මාන් කුලමේ ඒ ඇරෙන්න කමාන්ඩෝ බටේ නතු ගෑවිලා ගියපු තැනක් මගේ යුද්ධෙදි එකම තැනක විතරයි ත්‍රස්තවාදීන් අපි පහර දෙන්න ඉස්සලා අපට පහර දුන්නේ යාළ විතරයි 6 දෙනෙක් මරුණා අනිත් හැම තැනම අපි තමයි ඉස්සලා පහර දුන්නේ අපේ 10ක් වෙනකොට අපි ඒගොල්ලෝගේ 20ක් මැරුවා අගමැතිතුමා දන්න ආරක්ෂක කවුන්සලෙ දිගටම අපිත් එක්ක හිටපු හින්දා ඊළඟට ඔබතුමා අයියේ කතා කරා තමුන්නාසේ මට ගරු කරන්නේ නැහැ කිව්වා තවත් දුරට තමුන්නාසේ කිව්වා මෙතෙක් කල් ගරු කරා මෙතනින් එහාට ගරු කරන්නේ නැහැ කිව්වා මම මෙතන ඒ තරම් නරක වැඩක් කරේ නැහැ එවනම් මම තමුන්නාසේට කියන්න ඕනේ මගේ හිතේ තියෙන රූපේ තමුන්නාසේ ගැන දූෂිත චරිතයක් හැටියට ඒකන්ද මම තමුන්නාසේට කවදාවත් ගරු කරේ නැහැ තමුන්නාසේ ඊයට වෙනකම් මට ගරු කරා ඒකන්දයි මම කිව්වේ තමුන්නාසේට මම ගරු කරේ නැහැ තමුන්නාසේ මඩ ගැහිම මෙතන සිංහෙක් වගේ කෑ ගහනවා දැන් නැගිටලා තමුන්නාසේ ඒකමයි කරන්න යන්නේ වටේට මඩ ගහනවා නමුත් කල්රියා බැලුවම හිවලෙක්ගේ වගේ තමුන්නාසේ ඒ කියන එක දෙතර තමුන්නාසේ මට මඩ ගහයි නමුත් මට කියන් දෙන දේ තමුන්නාසේගේ මූණේට මම කිව්වා තමුන්නාසේ දූෂණය ගැන කතා කරනවා නොරොත්තුවේලේ වුණේ මොනවද කියලා තමුන්නාසේගේ හෘද සාක්ෂිය දන්නවා නොරොත්තුවේලේ දෙන්න ගියේ චන්ද්‍රිකා බණ්ඩාරනායක මැතිණිය ඩොලර් මිලියන 175 ස්විට්සර්ලන්තෙට ඊට පස්සේ ඩොලර් මිලියන 225 චීනෙට දුන්නා දීලා පරණ මැෂින් ගෙනාවේ පරණ ඒවා ගෙනල්ලා හයි කරා ස්විට්සර්ලන්තෙන් අලුත් මේවා ගෙනල්ලා හයි කරන්න හැදුවේ තමුන්නාසේ වට ඕන උත්තරයක් දී ගන්න මේ තමුන්නාසේගේ පැටිගිරිය ගැන මම පොඩ්ඩක් කියන්නේ ඊළඟට තමුන්නාසේ තව එකක් කිව්වා මට කතා කරන්න දෙන්න තමුන්නාසේ තව එකක් කිව්වා මගේ ෆීල් මාෂල් පට්ටම ගලවන්න මගේ ෆීල් මාෂල් පට්ටම ගලවලා වෙන කාටද දෙන්න ඕනේ කිව්වා ගරු අගමැතිතුමා මගේ ෆීල් මාෂල් පට්ටම ගලවන්න පුළුවන් එක්කෙනායි ඉන්නේ ගරු ජනාධිපතිට ඒත් සාධාරණ හේතු මත පමණයි මේ වගේ පුද්ගලයෙකුට කෝප්‍රල් කෙනෙක්ගේ පටි දෙකක්වත් ගලවන්න බෑ කෝප්‍රල් කෙනෙක් විතරවත් වටින්නේ නැති චරිතයක් ෆීල් මාෂල් පට්ටම් එහෙම ගලවන්න බෑ ලේ දහඩිය කඳුළු හැලලා ගත්තේවා ඒවා ගත්තට තමුන්නාසේ දන්නවා මේ ජොන්ස්ටන් ප්‍රනාන්දු මෙතන හිටියා ගරු ඇමැතිතුමා මම එයාට ස්තුති කරනවා මට ෆීල් මාෂල් පට්ටම දුන්නට මොකද මෙයා ඇවිල්ලා බොරු සාක්ෂිය කියලා තමයි මගේ ජෙනරල් පට්ටම ගැලෙව්වේ ජෙනරල් පට්ටම ගැලෙව්වේ නැත්නම් මම කවදාවත් ෆීල් මාෂල් කෙනෙක් වෙන්නේ නැහැ හැබැයි තමුන්නාසේ දැනගන්න තමුන්නාසේ රටට මොනවද කරලා තියෙන්නේ අපි මොනවද කරලා තියෙන්නේ අපි තමුන්නාසේට මඩ ගහලා දේශපාලනය කරන්නේ අපි දේශපාලනය කරන්න හිතට එකගව තමුන්නාසේ කියපු ජරා කතා හින්දා මම මේ කිව්වා බොහොම ස්තුතියි තමුන්නාසේලට